මනක්කල්පිත පොඩි ළමයි අයින් කළා ලොකු ළමයි වාඩි වෙන්න හෙඩ්ෆෝන් දාගන්න යා. ජීවිතේටම වේදනාවක කාරණා ගෙනා නෑ සුබෝධේ කවුරුවත් සඟවාගෙන මා දැවෙනා මේ තරම් දුර ජීවිතේ ගෙන ආ නමුත් වේනා ඔගතුන් නොමිනිස් මේ ලෝකේ අලි නොපතමි කිසිදා. ගහපන් පක්කෝ දන දන් නැත්තම් මගේ නම ගහපන් මුව හැම රැග දෙමු මූට පන පොඩි උන්ට රැක් දුන්නම ආතල් නේද ආතල් නේද ආතල් නේද ආතල් නේද යා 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 රැක් දෙල උන් මං මට්ටු කරන්නම් අවුස්සගත්තා යකාව බලාගනින් බොලගේ කේන්දරේ දැන් නරකයි බොලාගේ වෙලාව විස්තරම් ටිකට පාස් විභාගේ මිස් කරලා නෑ පාසල් කාලේ පපුව ගැහෙන්නේ ජාතික ආලේ මිනිහෙක් වෙන්නයි කැම්පස් ආවේ අවධානෙද ඉල්ලන්නේ කැම්පස් එක ඇතුලේ ජුන්ඩොන්වද අල්ලන්නේ ලොල්ලෝ වැඩිද මේකේ ඕකේ මං පෙන්නන්නම් ආ ආසයිද අකේ වැට මාරත් බහිනව මං ගඳ ගහන පස්සේ අම්මා තාත්තලා නැහිලා නැහිලා බොලා කැම්පස් එවන්නේ මැරෙන්නද එක එකාගේ අසහන සංසන්නට අහිංසක ජීවිතයන් පලිත කැම්පස් ආවන ඉගෙන ගනි නැත්තම් පුකදී පළ මෙතනින් පළ මෙතනින් පළ මෙතනින් යා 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 තේරෙනවද පකු කියන දේ අහගෙන හිටපන් හෙමින් සැරේ කම්බෙර පල්ලයි උඹලා මරන්නේ යන්න එපා ගම්වල උඹලාගේ විශ්වවිද්‍යාල කුලපතිවරු සද්ද බද්ද නෑ පඩි විතරයි ලැජ්ජයි හුත්තෝ ණය තොපි රටට රැක් දෙන උන්ගේ ගත්තද කටට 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 යා යා සැප වණ්ඩියකට ලැබුණද පර්මිට් පොඩි උන් තැලුනට වෙන්නේ නෑ ඇඩ්මිට් රැක් වලට කෝ බං අද කාල් ලිමිට් ගහලා ගුටි කාලා උන් තාම වොමිට් මේවද වෙන්නේ කැම්පස් ඇතුලේ ඉගෙන ගන්න එක වෙන්නෙම නැද්ද හොරට ප්‍රොජෙක්ට් එක කම්ප්ලීට් කරලාද PhD එක අරගත්තේ ලොකු ලොකු උන් ළඟ ඇඹරෙන්න එපා බං කෝ උඹලාගේ හෙළ ජාන ප්‍රාණ වෙන්න ඕනේ උඹලගේ කොඳු තව කාපන් ප්‍රෝටීන් තව හොඳට සාපයක් මේක පාපයක් අපේ රටේ කැම්පස් වල හැදුන පණ දෙන්න පුළුවන්ද උන්ට උඹලා නිසා නිකරුණේ මැරුණ නිකරුණේ මැරෙන්න ඕනේද බං තොපි ඉගෙන ගත්ත ජීවිත තරුණ රටේ අනාගතේ බාර ගන්න උන් මෙහෙම කෙරුවම හරියයිද කෙරුවම නාස්ති කාලය හාන්සි උඹලගේ ජීවිත වෙයි පපු නාස්ති අහද්දි මේ රැප වෙන්න එපා කේන්ති දන ගස්සලා දක්වනවා පන්ති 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 යා යා රැපෙන් කරන්න මට්ටු ගැහුවත් ගල් මට රට්ටු ඌ කිව්වත් හෙළ පුත්තු නවත්තයිද කටමත්තු කැම්පස් එකේදී ජාතික සිංහයා පාසල් කාලේ සමනල් ගෝතයා කැතයම් දැම්මට වද දුන් නංගිය ජංගිය අස්සෙන් හිමීට බඩුවේ අත ගන්න ආසයි නම් පయ్య බඩුවක් වයන් මර දාන්නට වැඩිය උඹලා වගේ උන් රටකට බරය උඹලා දන්නේ නෑ උගකම හරේ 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 යා යා හරේ හරේ. ජීවිතේටම වේදනාවක කාරණා ගෙනා නෑ සුබෝධේ කවුරුවත් සඟවාගෙන මා දැවෙනා මේ තරම් දුර ජීවිතේ ගෙන ආ නමුත් වේනා ඔගතුන් නොමිනිස් වූ මේ ලෝකේ අලි නොපතමි කිසිදා. වේල් දෙකක්වත් බඩට නොකාලයි ඉගෙන ගත්තේ සමහර උන් අකුරු පවුල් පිටින් ගොඩ දාගෙන යන්නයි කැම්පස් හීනට වෙන්නේ මිතුරු උන්ටත් තියෙනවා ප්‍රශ්න හදවතේ දාගෙන දොරගුළු හංගන් යතුරු උඹලගේ අසහනෙ පිට කරගන්නට වෙන්න එපා හුත්ත උන්ටම හතුරු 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 යා හතුරු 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 යා යා එකේ ඉඳන් පහ වසරට යනකම් වෙනස් වෙන්න ඕනේ අධ්‍යාපනය උගන්වපන් හොඳ පුරුදු පොඩි උන්ට නැත්තම් වෙන්නෙම මේකනේ රටට උගන්වපන් අපේ නියම ඉතිහාසය සුද්දට පුපදී තොපි වැහුවත් ලේ ධාතුව හොඳ කොන්ද පණ තියෙන දූ පුතුන් බිහි වෙයි ඉන්පසුව උඹලා ඔහොමද හැසිරෙන්නේ පොඩි උන් කොහොමද සැකසෙන්නේ උඹලත් ඔහොමද හැසිරෙන්නේ පොඩි උන් කොහොමද සැකසෙන්නේ නවත්තපල්ලා මේ ක්‍රම වේදේ වටිනා ජීවිත නැති වෙන්නේ නවකයින්ට දෙන වදේ නිසා ඔය රැල්ල නොනැවතී ඇරඹෙන්නේ හිතට අරන් නොකරා ඉඳපන් බං ඉදිරි පරපුරත් සතුටින්නේ සබර ගමුවෙන්ම දෙන්නයි දැන් චරිත තමාල්ලා කෝ බං දැන් බලන් ඇති වුණුත් මනා කොහෙද බං අසාධාරණෙදි එනවනේ මං එකම ටොෆි සෙට් එකටම කැව්වා සින්දුව කියන්න උන් රැක් කෙරුවා රඟපාන උන් උදව්ව කෙරුවා මේ වගේ රැක් නම් දැන් නම් නැතුවා සුන්දර රැක් කළා අතීතයේ අල උනේ උනුත් හිටිය හොඳේ කොටු අල්ලපු උන් ඉස්කෝලේ කැම්පස් ආවත් ඒ වාගේ කරත්තයක් දක්කන්න ආස උන් කැම්පස් එක ඇතුළට එන්න අක්කි කෙනෙක්ගෙන් කක්කි පැකට් වෙන්නේ නැති උන් ගෙදරම නවතින්න මැද්දා වච්චිය කැරියා උඹ පොඩි එකාට ඇරියා උස්සලා ඌව පොළවේ ගැහුවා ඌව සිහිය නැතුව වැටිලා චොකා පිටින් හිටිය හින්දා ඌ ලැජ්ජාවට ඇඬුවා උපව් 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 හුත්ත පව් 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 හුත්ත පව් ඕවද පක්කෝ රැක් අසනකාරයෝ ෆක් ෆක් හැට්ට කට්ට ගනින් අතර රත් කරලා දාපන් මුගේ චුණ්ඩේ හිල්ට තේරෙනවද තේරෙනවද දැන් තේරෙනවද තේරෙනවද දැන් වේදනාව තියෙන්න ඕනේ. තියෙනවා උඹලව දැන්. උල තියෙනවා උඹලව දැන්. ගේන්න ඕන් රජ කාලේ දඬුවම්, ගේන්න ඕන් රජ කාලේ දඬුවම්. අස්ථිරයි මේ ලෝකේ, අස්ථිරයි ඔව් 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 ඔව්. හදන්න ඕනේ, හදන්න ඕනේ මේ රට, දැනෙන්න ඕනේ, දැනෙන්න ඕනේ උඹලට. Brother fuck fuck මගේ රැප් වදන් යයි උඹලගේ කම්පාලං සලන් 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 උඹලට නාග සලන් යනින් ගමන් සබ්ස්ක්‍රයිබ් කරපන් චූඩි බටන් එක ඔබන් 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 ඔබන්. පැත්තෙන් බෙල් එක ඔබලද බලපන් ටාලන් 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 කොල්ලෝ ටාලන් බෙල් එක ඔබලද ටාලන් යා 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 ටොක්කන ටොක්ක බොකන බොක මනකල්පිත යා යා රැක් දෙන්න එපා විශ්වවිද්‍යාලවල සතුටින් ඉඳපන් උඹලගේ ජීවිතවල යා වදන් කම්පලං රැප් වදන් සලන් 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 යා යා යා.